මල් පිපිච්ච දා සුවඳ හමනවා, ඒ සුවඳට පෙම් බඹරු වදිනවා. මලක් මෙහි නෑ මම ඉඳින්නේ, ඉතින් මෙහි ඇයි බඹරු වදින්නේ? අපේ පොතේ එහෙම නැතේ ඔයා මල සුවඳ පෙතේ හිනා වෙලා කතා කළොත් රටක් වටිනවා. අපි දිහා නෑ, අපි දිහා නෑ, ගෑනු ළමයි නෑ දිග යන්න නම්. හිනා පොදක් නෑ කතා බහක් නෑ, ගෑනු ළමෝ ඇයි නපුරු මේ තරම්? අපි වගක් මොටද වදේ? කොහොම කතා වේද? අහල පහල ඔයයි මමයි තරහ වෙන්න එපා. අපි වගක් මොටද වදේ? කොහොම කතා වේද? අහල පහල ඔයයි මමයි තරහ වෙන්න එපා..